සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නික් මලියයි YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන්නේ ඩයලොග් සිම් එකක් පාවිච්චි කරන ඔයාට රුපියල් 590කට ඇක්ටිවේට් කරගන්න පුළුවන් Netflix package එක ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලාම බලමු මේ පැකේජ් එකේ විස්තර මොනවද කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් දැන් ඔයාලට මේ පේන්න තියෙන්නේ රුපියල් 590කට තියෙන Netflix කියන පැකේජ් එක. ඉතින් මේ පැකේජ් එකේ ඔයාලට සම්පූර්ණ මුදල වෙන්නේ 590ක්, ටැක්ස් එක්කම තමා මේ 590ක් වෙන්නේ. ඉතින් ඒ සම්පූර්ණ මුදල තමා රුපියල් 590ක් කියන්නේ. ඉතින් ඔයාලට මේ හරහා පුළුවන් Netflix Unlimited භාවිතා කරන්න. ඒ කියන්නේ ඇති අරන් ඔයාලට ෆිල්ම් බලන්න පුළුවන්. මේ වගේ වැඩවලට තමා මේ පැකේජ් එක තියෙන්නේ. ඉතින් මේ පැකේජ් එක නම් දවස් 7ක් තමා වළංගු වෙන්නේ. ඒ කියන්නේ ඔයාලා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න දවස් ඉඳලා දවස් 7ක් යනකම් මේ පැකේජ් එක වළංගු වෙනවා. ඉතින් මේ පැකේජ් එක හැබැයි ඇක්ටිවේට් කරගන්න පුළුවන් වෙන්නේ 4G කස්ටමර්ස්ලාට විතරයි. ඒ කියන්නේ ඔයාගේ සිම් එකත් 4G නම් අනිවාර්යයෙන්ම මේ පැකේජ් එක ඔයාලට ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.